ආයුබෝවන් SM Life අපේ චැනල් එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. මේ පෙන්නන තැන නම් මගේ පරණ වීඩියෝ එකකින් ඔයාලා දැකලා තියෙනවනේ. අද ඉතින් මං මෙතන ටිකක් වෙනස් කරගන්න හිතුවා. මේ වීඩියෝ එක දැනට සති 3කට විතර කලින් ගත්තු එකක්. මුලින්ම මං මෙතන තිබුණු මල් පෝච්චි ටිකයි අනිත් දේවල් ටිකයි අයින් කරලා මෙතන අතු ගා ගත්තා. අපේ ගෙදර වුණත් මිදුල වුණත් අපිට ඉතින් එකම විදිහට දකිද්දි ඒ දේ ටිකක් එපා වෙනවනේ. මාත් මාස දෙක තුනකට සැරයක් මේ විදිහට මේ තැන් වෙනස් කරනවා. මේ වීඩියෝ එක කරපු දවස නම් ටිකක් වැස්ස දවසක්. වහිනවා කියලා මං ඉතින් මගේ වැඩේ නම් නතර කළේ නෑ. මට දෙයක් හිතුනොත් ඒක එදාම ඒ වෙලාවෙම කරන්න ඕනේ. ඔයාලටත් ඒ අසනීපෙ තියෙනවද? මෙතන අතු ගහලා ඉවර වෙලා පෝච්චි තියෙන කණු තුනක් මං මෙතනින් තියාගත්තා. ඊට පස්සේ එපීසියා හිටවපු පෝච්චි තුනකුත් තියලා මේ තියෙන්නේ ඉතින් හැඩ බලන වෙලාව. මේ එපීසියා වල නම් තාම මල් පිපිලා නැහැ. මල් පිපුණහම තමයි ඉතින් හරි ලස්සන බලන්න වෙන්නේ. අපේ ගරාජ් එකට අල්ලන්න ගෙනාව ඉන්ටර්ලොක් කැට ටිකකුත් ඉතුරු වෙලා තිබුණා. මං ඒ ටිකත් අරගෙන මේ විදිහට වටේට තියාගත්තා. ඊට පස්සේ ඔයාලට මේ පේන විදිහට මං යටින් ඉටි කොළයකුත් දාගත්තා. මේ ඉටි කොළේ තැනින් තැන කතුරකින් පොඩ්ඩක් කපලා තමයි තියෙන්නේ. ඒ විදිහට සිදුරු හදාගත්තේ මං මේකට උඩින් ජිල් බෝල ටිකයි ගල් ටිකයි දාගත්තහම වතුර පිරුණොත් ඒ වතුර ටික බැහැගෙන යන්න. ඔන්න ඉතින් දැන් බලන්නකො මං මේ තැන වෙනස් කරගත්තු විදිය. අද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහසත් කමෙන්ට් කරගෙන යන්න. හැමදාම වගේ අදත් මාව අහගෙන බලාගෙන හිටියට ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි.